ඔබ කිසි දිනක පියවියසින් නොදුටු ඡායාරූප කිහිපයක් තමයි මේ ගෙන එන්නට සූදානම. අන්වීක්ෂයකින් ඔබ මෙතෙක් නොදුටු ඡායාරූප ගණනාවක් ඔබ දන්න දේවල් වල දසුන් කිහිපයක් ඔබ වෙත ගේන්න සූදානම්. අන්වීක්ෂයක් කියන්නේ ඉතා කුඩා වස්තුන් විශාල කර බැලීම සඳහා යොදා ගනු ලබන උපකරණයක්. ආලෝක හා ඉලෙක්ට්‍රොනික අන්වීක්ෂ ආදී වර්ග කිහිපයක් තිබෙනවා. ආලෝක අන්වීක්ෂය කියන්නේ අවම වශයෙන් මෙය උත්තල කාච දෙකකින් සෑදී ඇති නිසා මෙය සංයුක්ත අන්වීක්ෂය ලෙසද හඳුන්වනවා. මේ භාවිතයේදී ආලෝකය යොදා ගන්නා නිසා ආලෝක අන්වීක්ෂය ලෙසද හඳුන්වනවා. මෙමගින් සුද්‍රජීවීන් 2000 ගුණයක් විශාල කරලා පෙන්වනවා. ආලෝක අන්වීක්ෂයේ උපරිම විභේදන බලය 0.00002 මිලිමීටර් වෙනවා. මේ පියවියසෙහි විභේදන ගුණය මෙන් 500 ගුණයක් වෙනවා. පළමු වරට අන්වීක්ෂයක් නිපදවලා තියෙන්නේ ඇන්ටන් බෝක් ලීවන් හුක් නම් විද්‍යාඥයා විසින්. ඉතින් ඔබට කිසි දිනක ජීවිතයේ දකින්නට පියවියසින් නොලැබෙන ඡායාරූප එකතුවක් මෙලෙසින් බලන්නට පුළුවන්. අනාගතයේදී අන්වීක්ෂයක් පිළිබඳව ලොකු ගැටලු පැන නගින්නේ නැති වෙයි. මොකද ජංගම දුරකථනයට හැමදේම එන කාලේ අනාගතයේ අලුත් ඇප් එකක් එනවා නොඅනුමානයි පියවියසින් දැකගත නොහැකි දේවල්, ඉතා සියුම් දේවල්, කුඩා දේවල් විශාල කර පෙන්වන්නට ඔබගේ ජංගම දුරකථනයේ මෘදුකාංගයක් එනවා. ඒක අනිවාර්යෙන්ම සිදුවන දෙයක් වේවි. එනිසා ඒ බලාපොරොත්තුව තියෙනකන් අන්වීක්ෂයකින් බලපු ඡායාරූප කිහිපයක් ඔබට මෙලෙසින් ගේනවා.
අධ්‍යාපනය, කලාව, විනෝදය, සාහිත්‍ය සපිරි හමුව. සම්පත් හමුව.